මම TBS Munasinghe Nandi 529 Pedadeniya Kurumappu ලානේ නන්දිමිත්‍ර කුලී සංවිධානයේ භාණ්ඩාගාරික. මෙම වැඩසටහන දෙවෙනි වරට අද දිනේ පවත්වන්නේ සංවර්ධන පහසුකම් සුරැකීමේ ශ්‍රී ලංකා මධ්‍යස්ථානය මගින් පළවෙනි වැඩසටහනත් ඉතා සාර්ථකව සිද්ධ වුණා. අද දින වැඩසටහනත් ඉතාමත් කාර්යක්ෂමව සහ කාලයුතු ආකාරයෙන් අපි සියලු දෙනාටම ප්‍රායෝගික පුහුණුවත් සමග ලබා දුන්නා. ඒ වගේම මෙම ආයතනය මගින් අපේ වැව් පද්ධතිය සකස් කර ගැනීම, වැවේ වේලි සකස් කර ගැනීම සහ එහි බෝක්කු සකස් කර ගැනීම, ඒ සම්බන්ධයෙන් සෑහෙන වැඩ කොටසක් කරා. ඒ සම්බන්ධවත් අපි ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවේ. ඒ වගේම අද පැමිණි නිලධාරි මණ්ඩලයේ සියලුම දෙනාටත් කථික මහත්වරුන්ටත් සියලු දෙනාට ස්තුතිවන්ත වෙන අතර ඉදිරියේදී මේ වගේ වැඩසටහන් අපිට අප වෙතට යොමු කරන්න අපේ ගොවි මහතුන් දැනුවත් කිරීමේ කටයුතු වලට සහභාගී වෙන මෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. ඔබට ස්තුතියි.